දැන් පිරිමිට අදාළ මායනුත් තියෙනවා කියලා ජයලාල් මහත්තයා කිව්වා. ඒ ටික කිව්වහම අරක කැපිලා යන්නත් ඉඩ තියෙනවා. ඒ හින්දා පිරිමි මායන් ටිකකුත් කියන්න ඕන. මම පොඩ්ඩක් ගවේෂණය කළා මේ අන්තර්ජාලයේ හැමදාම. ඒකට මට එක පිටුවක් හමු වුණා. මේ ස්ත්‍රීන්ට උපදෙස් දෙනවා. අඳුර ගන්න පුළුවන් තමා කෙරෙහි ආසක්ත වූ පිරිමියාව ස්ත්‍රියක් අඳුර ගන්න ලෙහෙසි ක්‍රම 14ක් දීලා තිනවා. දැන් 14ම මෙතන කිව්වහම හරි නෑ. කියන්න හොඳත් නෑ. ඒ කියන්නේ 14 මායම්. 60 උගන්නන්නත් හොඳ නෑ. ඒ අතර එකක් කීපයක් මතක් කරන්න. මේ ස්ත්‍රීන්ට කියනවා මේ කෙනෙකු ඔබ සිත ඍජුවම බලා සිටින කොහේ ගියත් මේ ඇතුළත මේ ශාලාව ඇතුළත කොහේ ගියත් මම බලන් ඉන්නේ මුදයන්සේ මහත්තයා දිහාම තමයි. මේ 1000ක් අතර කැරකුණත් කොහේ ගියත් අර ගෑනලා මෙහෙම කරලා බලනවා මම දිහා එක්කෙනෙක් බලයි. එයා බලන්නේ කියන්නේ ඒතර බලන්න එහෙම වැඩිම බලන් ඉන්නවා කියන්නේ එයා ඔයාගෙන උනන්දුව වැඩි. දෙවෙනි එකක් මරු එකක් දෙනවා. කියන මේ අනිත් අය යාළු මිතුරු සමූහය අතර ඉන්නකොට සමහර විට උවමනාත් නැහැ. සමහර විට උවමනායි. පෙලක් විහිළු තාලු කරනනේ තරුණ තරුණියෝ ඉන්නකොට ඒවට ඕනාට වඩාවෙන් ඒ විහිළු තේරුණා වගේ hina වෙනවලු. hina වෙන ගමන් හිමීට බලනවලු පැත්තකින් මගේ ආසක්ත තැනැත්තිය දෙස බලනවා හිමීට hina වෙන ගමන් මම බලන්නේ ඇයද යට hina වෙනවද කියලායි. ඒකටත් hina වෙන්නේ නැතුව පෙලක ඉන්නෝ ඒගොල්ලන්ගේ ඥානෙ හැටියටත් hina වෙන්නේ නැති ඒ සමහර දේශපාලකයෝ හිටියා අපිත් එක්ක මේ ඉගෙන ගන්න කාලේ මේ දැන් ඉන්නවා අපි යාළු සමූහයේ එකතු වෙලා මේ විහිළු කතා කියනවනේ. ඉතින් විහිළු කතා කියනවා අපේ අය ගාලා hina වෙනාසේ මම හිමීට බලනවා අර මනුස්සයා මෙහෙම ඉන්නවා. උසස් පෙළ හදාරන කාලේ දෙවෙනි කතාව කියනකොටත් ගලේ දානකොට ඔය ඉන්නවා. ඕමම 10 වෙනි කතාව විතර කියනකොට අර hina වෙනවා. අංගගලා. බැලින්ින් පළවෙනි එක තනිවි තේරෙලා තියෙනවා. ඉතින් හිතන්න කොහොමද කියලා. ඉතින් එහෙමයි තින්නෝ ගොඩක් අපිට නම් වලින් කියන්න බෑ ඉතින් නේද? ඒ දන්නව ඇති කවුද කියලා. මේ ස්ත්‍රියකට තව අල්ල ගන්න තැනක් කියන මේ නිතරම තමන් කෙරෙහි ආසක්ත වන තැනත්තාගේ කාය භාෂාව තමයි නිතරම ඇයව ස්පර්ශ වෙන පරිදි ඇවිදිනවා. මේ ඇඟේ හැප්පෙන්නේ ඇවිදිනවා. මේ කුදි කියලා බලනකොට එයාමයි. මෙහෙම බලනකොට එයා. වෙන කෙනෙක් කියලා ඉතින් වෙලා යාමයි. එයා මෙතන ඉඳන් පිටකොටුවට ගියත් ඇඟේ හැප්පෙන්නේ එයාමයි. වැඩි වාර ගණනක් ඇඟේ හැපිලා තින්නේ අනිත් අය අතර එයා. ඉතින් එවැනි දෙයක් තියෙනවා නම් පෙලක් වෙලාට ඔහු පැත්තකටලා බලන් ඉන්නවලු ඇය සුඛිත මුදිත යම් අවස්ථා පෙන්නකොට ඒවට දක්වන ප්‍රතිචාරය මොනවද කියලා. ඒ වගේම තව දෙයක් තියෙනවා. දැන් අපි හිතමු මං හසන්ත මහත්මයාට තමයි මේ මගේ ආකර්ෂණය. මෙහෙම බලන් ඉන්නකොට නමුත් ඔබතුමා මගෙත් එක්ක කතා කරනවට වැඩි කතා කරන්න බර වෙනවා මුදියන්සේ මහාචාර්යතුමා සහ මේ මනෝවෛද්‍ය විශේෂඥ මහත්තයා එක්ක. එතකොට මට හරි කේන්ති. වෛද්‍ය බලන්නේ කියන කේන්තිනවා වෛරය ඇති වෙනවා. මම උග හොඳටම දැකලා දිනවා. මරුම දැනක මම වැඩිපුර කෝච්චියේ යන්නේ. ඉතින් කෝච්චි යනකොට වෙලක් වෙලාවට හසන්ත මහත්තයෝ දැන් ඔබතුමාලා අපි ඔක්කොම දකිනවා වගේ මාව ටෙලි නාට්‍ය වලින් දැකලා පුරුදුයි. පෙලක් වෙලාවට යුවලවල් ඉන්නවනේ කතා කරලා වුණානේ මෙහෙම එක අත අල්ලගෙන ඉන්නේ විවිධ භාෂාවන් ඒගොල්ලොත් එතනදී වචන වලින් ඇරෙන්න ගොඩාක් දේශා නිවේදනය කරගන්නවනේ අත් ඇඟිලි හැර එහෙම කරනවා මෙහෙම මේ ඔරියානි අර පිරිතර පෙම දාන කවුද දැන් ඉන්නේ මේ පැත්ත බලන්න දැන් යාට ඕන ගෑනු ළමයාගේ මූණම දිහා බලන්න කවුද අර නළුවානේ අරු මොන නළුව අරුවානේ අර නළුවා කොහොමද ඉතින් අපිට මොකෝ පොල් පිටකේ කපා ගන්න බැරි ඔය ඕනතර ඒ කියන්නේ අර තම පෙම්වතේගේ ආකර්ෂණය වෙන පැත්තකට ගිය ගම ඉවසන්න බෑ
මේක ওই විදිහටම තියෙනවා ෂේක්ස්පියර්ගේ ඔතැලෝ නාටකේ. ඉතින් මේක මට පොඩි එකක් හිතුණා මෙහෙම කියන්න. අපි මේ කතා කරපු දේවල් ඔක්කොම කැටි කරාම හරි ලස්සන තැනකට ආවා. මොකද්ද? කාය භාෂාව පෙළක් අය තමා තුළ තියෙන දේ sannivedanaya කරනවා. පෙළක් අය කාය භාෂාවෙන් උත්සාහ කරනවා තමා තුළ නැති දේ තියනවා කියලා පෙන්වන්න. ඒකට නම් හොඳම උදාහරණය තමයි ওই ප්‍රාදේශීය සභා පළාත් සභාව වෙන්නේ මන්ත්‍රීවරු මට මේ ඊයේ විරේදත් අත්දකින්න සිදුුණා. ඊයේත් එහෙම වුණා. උත්සවයකට ගිහලා මම චූට්ටක් කොට නැගිටින හිමීට මේ වයරෝල් දාන්නේ මොන්නේ එයා ඉන්නේ මෙහෙම. කතා කරන්න බයයි. ඇයි? දැන් මම ඔබතුමාව දන්නේ කවුද කියලා. කතා කරන්න බයයි. සිංහලෙන් කියනවා මේකට හරක උඹෑ කිව්වම අහුවෙනවනේ. හරක කියලා. උඹෑ නොකිය ඉන්න තාක්කල් අපි හරක කියලා දන්නේ. ඒක නිසා ඉන්නේ මෙහෙම. ඔක්කොමටම ඉස්සෙල්ලා ඉඳ ගන්න යනවා. දැන් උත්සවයක කතා කරුවා නම් අපි පොඩ්ඩක් බලනවානේ. හරි මහාචාර්යතුමා උතන මං කොතනද ඕන ඉඳ ගන්න කියලා පොඩි සාම්‍යයක් ඇතිව අහනවනේ. ඒ ඇහිලක් නැහැ. ඉස්සරහම තියෙන කෑ ඉඳ ගන්නවා. මගේ අප්පච්චි ඒක නිසා රත්තරන් දෙයක් කිව්වා. මොකද්ද? කිසියම් ආරාධනයකින් උඹව ගෙනිච්චනම් මගේ පුතේ උත්සවයකට මොකට හරි ඉස්සරහම පුටු ඉඳ ගන්න එපා. ගිහිල්ලා පිටිපස්සෙම සීට් එකේ ඉඳ ගන්න. මං අහනවා ඇයි අප්පච්චි? ඔයාව ඉස්සරහම ඉඳවන්න ඕන නම් එක්කෙනෙක් ඇවිල්ලා එක්කන් ගිහින් ඉඳවයි. එතකන් ඔයා ඉඳ ගන්න එපා. ඊට වඩා විලි ලැජ්ජාවයි ඉස්සරහම ගිහින් ඉඳගෙන ඕක නෙමෙයි පුටු ඔයාගේ පුටු අතන කියලා මස්සට යවන එක. බලන්නකෝ කොච්චර ලස්සනද කියලා නේද? අපේ අප්පච්චි ඒක නිසා මට කියනවා වාහනේ එලවනකොට මට කියන්නේ වාහනේ එලවන අප්පච්චි. ඉස්සෙල්ලම වාහනේ ගන්නකොට කියන්නේ හරි ලස්සන දෙයක්. මතක තියාගන්න අද ඉඳන් ජීවිත ගණනක් අතට ගන්න. ඉස්සරහ යන්නේ පිස්සේ පිටිපස්සේ ඉන්නේ පිස්සේ තමන්ට විතරයි මොලේ තියෙන්නේ කියලා හිතාගෙන ඉන්නවන්න කිව්වා. හරියටම හරි. දැන් දකුණට සිග්නල් දාලා වමට හරවන ත්‍රිවිල් දකින්නකොට ඕක එනවනේ. ඕක මම කලින් සැරේක පාවිච්චි කළා. වෙලක් වෙලාට ත්‍රිරෝද රත රියදුරු මහත්මරු කීපදේ මට කිව්වා අපිටත් පාර දුන්නා නේද කියලා. මම කිව්වා ඒක නෙමෙයි මේක ඇත්තනේ නේද? මේ වගේ ධන ඍණ වශයෙන් අපි හොයා බැලිය යුතු දෙයක් තියෙනවා. මට සමා වෙනවා නම් පුංචි කැල එන අන්තිම ඊළඟට කියන්න. හොඳයි. අර අපි මතවුණු ලස්සනම ගැටලුවක්. අර ඕනමන්ට්ස් කියලා පළඳන කියලා කියන්නේ මේක අප්‍රිකාවේදී වෙනස් වෙනවා ඒ ආයුර්වේද කතන්දරයට එන්න කලින් මුලදී. ඒට හේතුව තමයි නොදියුණු සමාජයක් කියලා සැලකූ අප්‍රිකාවේ නමුත් දියමන්ති රත්තරන් නිදි නේද වෛද්‍යාචාර්යතුමා. එතකොට ඒ වයින් ගන්න රත්තරන් මේවා සල්ලි තියාගන්න තැනක් නැහැ. හේතුව මොකද? ඒ වන විට 1800 ගණන් වන විටත් අප්‍රිකාවේ බැංකු ක්‍රමය ව්‍යාප්ත වෙලා නැහැ. දැන් නම් අපේ සල්ලි ඔක්කොම දෙන්නේ කාඩ් එකේ. ඊට පස්සේ අපේ පින්නම් අංකය කියලා රහස්‍ය අංකයක් තියෙනවා. ඕක අමතකුණු ඔක්කොම ඉවරයි කාඩ් එක ගිල ගත්තා ධනෙ ඔක්කොම බැංකුවේ පවදවදී වෙනකන් රැයකට ඉබුවොත් කෙසේ වෙතත් එහෙම එකක් තිබිලා නැහැ. ඒ අය අර සොයා ගන්න රත්තරන් ඒ වටිනා ලෝහ වලින් මුතුමැණික් දියමන්ති ආදී පළඳලා හදලා තමා සතු ධනෙ තබාගත් බැංකුව තමයි ඇඟ. ඒ නිසා අප්‍රිකාවේ තමුන්නාන්සේට දකින්න පුළුවන් වෙනවා මෙන්න මෙහෙම ලොකු නාසයට මෙහෙම ලොකු වලලු දාලා තිනවා රන් වලින්. කන් වලට ලොකු වට විශේෂයෙන් පළඳනා ගෙල හරියට පළඳනවා. ඒ තමයි බැංකු ක්‍රමයේ ක්‍රියාත්මක නොවී තිබුණු කාලෙක. හැබැයි පුංචි දෙයක් තියෙනවා අදට වඩා එදා සදාචාර සම්පන්නයි. ඒක නිසා ඒව කඩාගෙන ගියේ නෑ කවුරුත්. ඒක ලංකාවෙත් කියනවා පේදුරු සිට දෙවුන්දර තුඩුව දක්වා ස්ත්‍රීකට එන්න පුළුවන්කම තිබ්බා කියලා. පළඳනා
දාගෙන. ඔය. හොර.